Queen 14 for unforgettable memories through the power of music. තුමාලගේ නියෝජ්‍ය නායකතුමා ඊ මහනුවරදීම සඳහන් කරන සංගීතම් බල විගයත් එක්ක එකතු වෙලා සාකච්ඡා කරගෙන ඒගොල්ලොත් එක්ක ගමනක් යන බලාපොරොත්තු වෙනවා කියලා පොදු ජන පෙරමුණත් එක්ක යන්න ඕනේ කියලා සමහරක් කියන. ඇත්තටම දැන් ඒකේ යථාර්ථය කුමක්ද ඔබතුමා? මම කියුව දේ තමයි සියලු දෙනා දැන් ඒ සාකච්ඡා වලින් පේන්නේ තේන්නේ හැම පැත්තෙම අන්තිමට කැරකිලා ඉන්නේ එක්කිනා ගාවට. මම විශ්වාස කරනවා මයිපලෙන්දර අපි අපේ ශක්තිය පෙන්වනවා. ඒකෙදි එක පොඩි පන්නරයක් පෙන්නයි අපි කවුද කියලා. ඒ මගේ ලොකුම උමනාවත් සජබේ එක්සජාති පක්ෂය කියන්නේ වෙනසක් තියෙන පක්ෂය දෙකක් නෙමෙයි. අපි පුංචි අර්බුදයක් නිසා එතනදී වෙනස් වුණේ. මතන සජිත් ප්‍රේමදාස මහත්තයාට ඒ රයිල් වික්‍රමසිංහ මහත්තයාට බෙදා ගන්න දෙයක් නැහැ අතන. එදිනට එකතු වෙන්නයි තියෙන්නේ. ඒ නිසා මම විශ්වාස කරන පොදු ජන පෙරමුණේ පුංචි පුංචි වෙනස්කම් තියෙයි. හැබැයි ඒගොල්ලන්ගේ බහුතරයක් රයිල් වික්‍රමසිංහ මහත්තයාත් එක්ක ඉන්නේ. ඉතින් ඒගොල්ලන් උත් එතනට එකතු වෙයි කියලා මට විශ්වාසයක් තියෙනවා. මට පේන්නේ අවසානයේ දෙන්නයි ඉතුරු වෙන්නේ. රයිල් වික්‍රමසිංහ මහත්තයා තව එක්කෙනෙකු විතරයි ඉතුරු වෙන්නේ කියලා මට තේරෙන්නේ. මම විශ්වාස කරනවා රට හොඳ දේ වෙයි. රට හොඳ දේ මිනිස්සු තෝරගනියි.